හායි ගයිස්, ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ හසාගේ කස්ටම් එකද දැක්කනේ අපි උඩ පියාඹලා කොහමද ගැම්මට අන්න අර කට්ටියක් ඉන්නේ අපි ගිල්වල. දැන් මේ තාම පුළුවන් ටික විතරයි තාම අපි ගිල්වල මැච් එක දෙන්නේ. සද්ද බොද්ද වෙලා ආ මෙන්න එතන මෙතන ලොකු වලියක් ආ මෙතන ඉන්නවා අපිට පේන හිටියේ DNF යකුසා. ඊට පස්සේ මෙතනින් ඉන්න තව මේක කවුද BSW කියද කවුද BSW සකී හරි මොකක් හරි කොහොම හරි කොහොමද රෑ 11 කාලේ කොහොම මැච් එක ගහන්නේ? මැච් එක රෑ රෑ යකෝ රෑ රෑ අවදි අපි ගහන්නේ අවදි ඈ ඊ මොකක්ද තියෙන්නේ කො යකෝ ආ මෙන්න මට යන්න බලන්න කො උඩ උඩ මෙහෙට කවුරුත් බයින්නේද කොහෙද? ආන් අර ඒ බයිනා කට්ටිය. දැන් නම් වලියක් ඇයි වගේ විලු බලමු කොහොම මොකද්ද වෙන්නේ කියලා. අම්මට සිගෙන් මට බහිනවා මැද්දට මැද්දට බහින්නේ. කට්ටිය බහිනවා සුපිරියටම. ඌ මේ හරියට බහිනවා කවුද? ආ මෙතන නම් වලියක් ඇයි වගේ. මේ කවුද? MSC ද? මෙතන නම් කවුද ඉන්නේ කියලා දන්නේ නෑ. මෙතන ආ මෙතන MSC master ඉන්නවා. MSC master team එකේ කට්ටිය නොක් වුණා මං හිතන්නේ. MSC master මෙතනට ගිහලා වලියක් වගේ අපිට පේන විදිහට. ඔය UT එකකින් ගහනවා මට පේන විදිහට හතර වටේටම කෙලගෙන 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 යනවා. MSC master තුන් දෙනා නොක් කළා කොහෙද? හරියටම හරි උගේ ස්ක්වාඩ් එකම ඉවරයි. දැන් යට එකෙක් ඉන්නවා. හරි MSC මාස්ටර්ත් ඉවරයි. කවුද මේ? DNF යකුසද මේ? මං හිතන්නේ මෙතන මට හරියට පේන්නේ නෑ ගයිස් කවුරු ඉන්නවද කියලා. අන්න අර පැත්තට අපි පොඩ්ඩක් අර පැත්තට ගිහිල්ලා බලමු නේද? අම්මට සිල් මේ මෙතන බර අපි තියාගෙන ගහගන්න යන්නේ සෙට් එකම. බර අපි ඈ මේ දැන් නම් ඉවරයි වගේ. අම්මට එකම ස්ක්වොඩ් එකේම සෙට් එකක් ඉන්නේ. ගහනවා අපි අර පැත්තට ගිහලා කොපි අර දාගෙන හරි ඉස්සරහකින් කෙලිනවා උගේ නම කියවන්නත් බැහැ. හරි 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 MSC ලත් ඉවරයි. මාස්ටර් AV මට මාස්ටර් හරි හරි මචං AV ලට ගැහුවා රුට. ඇටි හැලෙන්න ගැහුවා ඇටි හැලෙන්න සබ් ආ මෙතන වලියක් යනවා මෙතන වලියක් යනවා මෙතන වලියක් ඉවරයි. හරි හරි මෙතන ඉවරයි මෙතන ඉවරයි. බලමු කවුද වලියක් යන්නේ කෙලින්ම සුපිරි වලියක්. සෙට් එක. ආ R A V එක කට්ටිය අපේ Black AV එකේ ගිල්ඩ් එකේ සෙට් එකක් ඉන්නවා වලියක් යන්නේ. මේ මොකක්ද? මේ මචං C A V ආ මේ DNF යකුසා ඉන්නේ ගිල්ඩ් එක. DNF යකුසා ඉන්නේ ගිල්ඩ් එක. මුන් නම් සුපිරියක් වගේ මුන් දිනයිද? උන් හිතන්නේ කවුරු දිනයි කියලාද? අවසන් වෙනකම් එක බලන්න. යයි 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 තමයි. ආ පොඩ්ඩක් ඉන්න බලන්න. මං කැම් එක මාරු කරා. දැන් නම් සුපිරියක් වගේ මේ හරියන වැඩක් නෑ. අපි ගිහිල්ලා බලමු ගිහිල්ලා. මෙතන ඉන්නවා මොකෙද්ද බං මේ නම් පේන්නේ නෑ. ආ මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය DNF යකුසයි. DNF යකුසයි මේ කවුද බං මේ? මං DNF යකුසා මේ පැත්තෙන් එනවා කෙලින්ම ගෙදර ඇතුළට ආවා. ආ මූ මේ පැත්තෙන් එළියට ආවා. දැන් මූ මෙතනින් ඇතුළට ආවා. DNF යකුසා ගහනවා ඔන්න බලපන්. හරි. ඈ මේ මොකද්ද බං මේ? අම්මට අපිට රාප්ප මැද්දෙන් යන්න පුළුවන් නේ. ආ DNF යකුසා මෙතන ඈ අඩු චිරාට පොළොවට DNF යකුසා මෙහෙම මේ ආකාරයට සුපිරි පොළ සෙට් එකක් ඉන්නේ. මේ යකුසා උඩ උඩ ඉඳන් AUG ඇද? මං හිතන්නේ මේ UG එකෙන් ගහන්න හදන්නේ. අන්න අතන වලියක් අතන වලියක්. මං මෙතන ඉඳන් එතනට ගහන්න. ආ එතන එතන නොක් වුණා. ඒ කවුද? හසිත් වන් හසාර නෑ කවුද කියලා. මෙතන BSW සකී ඉන්නවා. අපේ හසාගේ ගිල්ඩ් එකේ එකෙක්. වහලා ඉතින් සෝන් එක මේ හරිය නෑ. මෙන්න මෙතන යන එක. මේ තමයි මේ සෝන් එක. ළඟම ඉන්න අන්තිම එක. මේ මුන්ගේ ගිල්ඩ් එකේ උඩම් පාරේ එකම පාරෙන් පෙන්නන බොයිස් එක් මුන්ගේ ගිල්ඩ් එකේ උන් හරිද? අන්න මූ මෙතන ඉන්න කවුද මේ? කොහෙද යන පිස්සෙක් ඉතින් ඉඳන් මේ දුවන ගුබ්බය දුවන්නෙත් නෑ සෝන් එක මං තමයි. හරි අපි බලමු අපි ගහයි මුන් ගහයිද කියලා. මෙයා තමයි දැන් සෝන් එක අන්ත වෙන. මම මොකද්ද ගන්න? K90. ආ ආ ආ ඕ ලෝඩ් අවුට් එක ළඟ හුරතල්. අනේ ආ හුරතල් වෙනවා. ආ ගිහලා බලමු මූ යන්නේ කොහෙද කියලා. අම්මට කප්පට කිඳි මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය වරන් එක්කා වරන් අරන් එක්කා කාන උඹලා ඔක්කොටම කුඩු වෙන්න. ආ ආ මෙතන මොකද්ද? ආ නෑ මෙතන වලියක් යන්නේ. ආ නෑ DNF Yakuza මැරුවා කවුද? ආ නෑ DNF Yakuza නොක් වෙලා යකෝ. DNF Yakuza ගහලා අර පැත්තේ කවුද? එන මාෂි EV ගහනවා. මාෂි EV උඩ වලිය. අම්මට කොහමද උඩ වලිය ඈ පැටව් ගහලා වගේ ගහගන්න. මෙතනත් මං හිතන්නේ අර ඒ සුපිරි වලියක්. ඒත් හොඳ පිරිම හොඳටම යනවා මෙතන කාලයකින් ගහනවා තැන්න. මං හිතන්නේ ඌ රිලෝඩ් එකකින් ගහන්න යන්නේ සුපිරියටම. මාෂි EV ගහනවා දාගෙන. හරි මූ මෙතනින් යන ස්කාරල් එක දාගෙන. ස්කාරල් එකයි රිලෝඩ් එකයි. ස්කාරල් එකයි රිලෝඩ් එකයි මෙතනින් යද්දි මෙතන කවුද මේ ඉන්නේ ස්ක්වාඩ් එක? මෙතන ඉන්නේ PSW සකියද කොහෙද? ආ මේ අපේ DNF Yakuza ආ නෑ BNW PSW මේ සකී නේ. අපේ ඩයමන්ඩ් ෆැමිලි එකේ ඉන්න ඩයල් සෙට් එකක් තියෙනවා. මෙන්න මම මෙතනට යනවා. මූ මෙතනට B මේ MC කවුද එක? ආ මෙතන උන්ගේ ස්ක්වොඩ් එකේ ඉන්නේ නොක් වුණා. අන් DNF Yakuza ආ නෑ. අන්න DNF Yakuza උඩ ගහලා DNF Yakuza මෙතන පල්ලෙහා ඉඳන් එනවා. ඕ දැන් තරගය උණුසුම් වෙන්න යන්නේ. ඔන්න මං හිතන්නේ තරගය උණුසුම් වෙන්න යන්නේ. මෙන්න උද්දික පුතා මැරිලා. උද්දික පුතාගේ මිනි පෙට්ටිය මෙතන තියෙනවා. පව් වෙල උද්දික පුතා මෙතන මොකද මේ මැරිලා? මෙන්න DNF Yakuza යනවා. ටෝපියා මූ යනවා, මූ නැගිනවා, කදු නගිනවා. නැගපන් ගල් තරුණය. අම්මට තව යනවා. මේ උඹලා තුනක් කො මේ බිත්ත හරහා යන්න ගිහිල්ලා බලහන් අස්ස හිටේ. ආ ආ ආ උන්කම ගිල්ඩ් එකේ උන් ඉතින් සෙට් එක එකතු වෙලා ගාන්න යන්නේ. ගානේ අපි සැරසෙන්නේ. ආ ආ මෙන්න DNF යකුසාගේ ගිල්ඩ් එක එතනම ඉන්න හතර දෙනා එකතු වෙලා අන DNF Yakuza යනවා ගහන්න කාට හරි. ස්කාරල් එක ළඟ තියෙන තැන මං හිතන විදිහට මෙතන වලියක් යයි වගේ. අම්මට සිරි ආ හරි හරි. DNF යකුසාගේ ඩෙට් එක මැරෙලා මැරෙලා. DNF Yakuza මැරෙලා. හරි මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය මෙතන වලිය. DNF Yakuza උඩ දාවා. ඔන්න දැන් පැනගෙන යනවා පැනගෙන යනවා. අර MP5 එකෙන් ගහනවා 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 කුඩු වෙන ගහනවා. ඔව් ස්ක්වොඩ් එක මෙතන වෙලා ගහන්න යන්නේ ගහන්න යන්නේ. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. මෙතන අම්මට සිරි ස්ක්වොඩ් එකක් versus 4 versus 1 එකක් යන්න බලමු. වෙලාව තමයි බලපන් මෙතන ග්‍රැනේඩ් එක දාන්න තැනක් නැද්ද? අම්මට සිරි මුන් සෙට් එක මොකද වෙන්නේ? උන්ට යන්න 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 කළා. අර මෙතන තව වලිය මෙතන තව වලිය මෙතන තව වලිය. මෙන්න මෙතන පල්ලෙහා වලිය. හරි. කවුද මේ? MSC මොකාද මේ? අම්මචි DNF Yakuza ගහලා කවුද දෙන්න? MSC master ගහනවා දාගෙන. හරි. මූ මූට ගහුවා. කවුද ඒ මට උගේ නම දන්නේ නෑ. මෙන්න මෙතන තව වලියක්. මෙතන තව වලියක්. මම බලමු මෙතන MSC තමයි තියෙන්නේ. PSW සකි සකීද? සකී මැරුණා. අයියෝ සකී. ආ. MSC silent ඉන්නවා. මෙතන උන්ගේ ගිල්ඩ් එකේ තව එකෙක් ඉන්නවා. ද ඌ මෙතන ඉඳන් කැම්ප් කරන් අම්මට මෙන්න MSC silent ගහලා කවර එකේ MSC silent. The safe zone has been redefined. පල්ලෙහා වලින් පල්ලෙහා වලින්. කවුද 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 මේ? කවුද මේ? ඈ? ඈ? ආ තව යන්න බලන්න. ආ. මේ නේද වලියක් තියෙනවා. මං හිතන්නේ ඉතින් සුපිරි වලියක් යන්න හදන දැන් නම් මට සිරි වෙන්න යන්නේ. 11:25 මල්ලි වෙලාව. මෙන්න මෙතන තව ඩයල් එකක්. හරි හරි. ගියා මං හිතන්නේ සකිද. අම්මට සිලි කෑරෙම වලිය. ආ මෙතන කවුද මේ? මෙතන අපි වලිය ස්ක්වොඩ් එකකුයි තව ගහන MS එකට වහම පිටි ඇලෙන්න. අන්න DNF යකුස ගහන. අර උඩ වලියක් උඩ වලියක් උඩ වලියක් මේ පැත්තෙන් උඩ වලියක් උඩ වලියක්. ආ හරි අපේ සෙට් එක උඩට ගියා උඩට ගියා නා. මේ මෙතන උඩට යද්දි මුන් මෙතනින් පල්ලෙහාට එනවා. මුන් ඒකේ පල්ලෙහාට ගියා. හරි දැන් මුන්ට ගහනවා. අම්මට උඩ කොහොමද ඒක? හරි මචං සෝන් එකේ ඉද්දි මුන් මෙතන එනවා ගොබ්බයෝ වගේ ඉතින් අපිට කරන්න දෙයක් නෑ. බ මෙතන මෙතන මට භීෂණ. ආ මට මින් වලි. මේ පැත්තේ වලියක් වගේ අර මෙතනත් වලියක්. UCI PKM. The safe zone has been redefined. කවුද? ඉවදාල් නේ. ගානේ අපි සැරසෙන්නේ. ආ සෝන් එකට මුන් එලිමිනේට් වෙනවා දැන්. හරි මෙතෙන් ස්ක්වොඩ් දෙකක් යනවා. ස්ක්වොඩ් දෙකක් නෙවෙයි ස්ක්වොඩ් එකම ස්ක්වොඩ් එකකින්. හරි මුට ගෙලියා මුට ගෙලිනා මූ ගොබ්බයා වගේ පැත්ත වෙන්න. හරි මුන්ගේ ස්ක්වොඩ් එක හතරම ආවා. මුට ගහන මුට ගහන ගහපි ගහපි ගහපියෝ. ගැහුවා ඉතින් කියලා දෙන්න අන්තිම වටේට. හරි මුන්ගේ කවුද මේ MSC Silent MSC Silent 4 3 versus 1 එකක් කියන්නේ. අම්මට උදු යකෝ දෙන්නෙක්ව නොක් කරන්න තරම් උඩ මට. ආ ඒ ඔක්කොම මැරිලා උඩ මං හිතන්නේ තව එකයි ඉතුරු වෙලා තියෙන්නේ බං. හරි මොන්නේ තව එක. ආ මේ ඉන්නේ. ඔය ගියා මේ ඉන්නේ හුත්තිගේ දුව හුත්තිගේ දුව ඉන්නවා මෙතන. මෙතන හුත්තිගේ දුව ඉන්නවා. මේ හුත්තිගේ දුව ඉන්න ඇවිල්ලා ගහපන් හුත්තිගේ දුවට ගහන්න. හරි හුත්තිගේ දුව පැන්නා හුත්තිගේ දුව හුත්තිගේ දුව පරයක් කරලා හුත්තිගේ දුව පරයක් නවත්තපන් හුත්තිගේ දුව පරයලා හරි මුට ගහනවා. හුත්තිගේ දුව ඉවරයි. හරි මං හිතන්නේ දින්නා දින්නා නේ. ආ ආ නෑ අර ඉන්න තව කොහෙන්ද ආ මෙතන කැරියෙක් ඇවිල්ලා. මේ ඉන්න ඇවිල්ලා මේ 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 බලන්න මේ ආ නේ හරි ෂෝක් කතාවක්. ඉෆෙක්ට් එක ඉෆෙක්ට් එක ආ මේ තව උඩ ඇවිල්ලා අපේ L keypad අම්මට සිරි චක් ගන්න පැත්තට හැරෙන්න යන්නේ මොකෙද්ද කිව්වා. අර මොකෙද්ද ආවේ? ඒ මොකෙද්ද බං කිව්වේ? ආ ඊටර් බොයිකා. ඊටර් බොයිකා ආවද හරි මචං මෙතන තව වලිය මෙතන තව වලිය. අපි මේ කියන්නේ 2 versus 2 versus 1 එකක් කියන්නේ ඉතින් අම්මා මොනවා වෙයිද දන්නේ නෑ ඉතින් මොනවා වෙයිද කියලා අපිවත් දන්නේ නෑ. 2 versus 1 එකක් කියන්නේ ෂුවර් නෑ මූ තව එකෙක් එනකන් ඉන්නවාද කියලා. 2 versus 1 එකක් මට උදු සැරසිලා ඉන්නේ අපි කොල්ලෝ. ආ ආ කොල්ලෝ සැරසිලා ඉන්නේ. ආ ආ අම්මට සිරි ස්ක්වොඩ් එක තව එකෙක් ආවා. ඒජන්ට් 0 ද හරි මචං උන් ඉවරයි. උන් කයිද අපිට ෂුවර් නෑ. අපි බලමු කවුරු වෙයි කවුරු ගහයිද කවුරු දිනයිද කියන්න බෑ ඒක. ඔය කියන්න බෑ දෙන්න ටීම් දෙකයි ගහන්න යන්නේ. අම්මට මේ පල්ලෙහාට බැලුවා. අනිත් එකත් බැලුවා. හරි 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 වලි වලි වලි. අන්න උඩට බලයන්. හරි හරි ඌ කෑවා ඌ කෑවා ඌ කෑවා ඌ කෑවා. අර ඔළුව පල්ලෙහාට ඉතින් මූ දෙන්න. ඌ කෑවා. අර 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 විතරයි. අර අර දැන් නම් ඉතින් මේ දිනුවා. හරි අර ආවා. නා නා වලිය..